ඔයත් බයෙන් බයෙන් බබාගේ නියපොතු නේල් කටර් එකකින් කපනවා නම් ඔන්න ඔයාලට බය නැතුව නේල් ට්‍රිම් කරන්න පුළුවන් නේල් ට්‍රිමර් එකක් අපි ගෙනත් තියෙනවා. ඉතින් මේක කොහොමද පාවිච්චි කරන්න කියලා මං ඔයාලට කියලා දෙන්නම්. ඉතින් මෙන්න මේ විදිහට තමා තියෙන්නේ. මේකත් එක්ක හෙඩ් වර්ග කිහිපයක් එනවා. ඉතින් මේ තියෙන රෝස පාට හෙඩ් එක නිව් බෝන් ඉඳන් මාස 3 වෙනකම් බබාලට තමා පාවිච්චි කරන්න තියෙන්නේ. මේ කහ පාට හෙඩ් එක මාස 4 ඉඳන් මාස 11 වෙනකම් බබාලට. මේ තියෙන නිල් පාට හෙඩ් එක මාස 12න් පස්සේ බබාලට තමා පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මේකේ තව හෙඩ් වර්ග කිහිපයක් තියෙනවා. ඒවා ලොකු අයට විතරයි පාවිච්චි කරන්න තියෙන්නේ. ඉතින් මේක කොහොමද තියෙන්නේ කියලාත් මං ඔයාලට පෙන්නන්නම් වැඩ කරන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ වගේ ගොඩක් පහසුවෙන් හෙඩ් එක ඔයාලට හයි කරගන්න පුළුවන්. ඉතින් මේ නේල් ට්‍රිමර් එකේ මෙන්න මේ විදිහේ ලයිට් එකකුත් තියෙනවා. ඉතින් රෑට වුණත් බබාගේ නියපොතු ටික ට්‍රිම් කරගන්න පුළුවන් ලේසියෙන්ම. ඉතින් මේකේ බ්ලූ කලර් එක වගේම පින්ක් කලර් එකක් තියෙනවා. ඉතින් ඒ වගේම මේ බොක්ස් එකේ පිටිපස්සේ තියෙනවා අර හෙඩ් වර්ග යූස් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔන්න ඔයාලටත් ඕඩර් කරන්න ඕනේ නම් අපිට WhatsApp message එකක් දාන්න.